දවසක් සවින්වර්ෂ channel එකට හැමෝම ආදරයෙන් පිළිගන්නවා. අද නම් මම මේ වීඩියෝ එකෙන් ඔයාලට මල් මහන්න කියලා දෙන්නේ නැහැ. අද මම කියලා දෙන්නේ මම පෙන්නන්නේ කොහොමද මේ කැරලි නූල් ගැට ගැහෙන්නේ නැති වෙන්න නූල් වල නම්බර්ස් පටල ගන්නේ නැතුව තියාගන්නේ කොහොමද කියන එක. මම මේ කැරලි නූල් ටික ඔතල තියෙන්නේ මේ ස්ටෝරේජ් බොක්ස් එකක් අරගෙන මේකින් එක වෙන වෙනම නම්බර්ස් කරලා ඔතල තියෙනවා. මම දැන් ඔයාලට පෙන්නන්නම් මේ එකක් කොහොමද උතාගන්නේ කියලා. මම මෙන්න මේ විදිහට තමයි ස්ටෝරේජ් බොක්ස් එකේ උසට කාඩ්බෝඩ් එක කපාගත්තේ. මම ආයේ මේ සයිඩ් එකේ පොඩි කට් එකක් දාගත්තා. අපේ කැරලි නූල් තියෙන්නේ මෙන්න මේ විදිහටනේ. ඒක නිසා අපි මේකෙන් කොටස අයින් කරනවා. අපි මේකේ මේ උඩින්ම තියෙන නූල මෙහෙම ඇදලා ගන්න පුළුවන්. එතකොට පටලැවෙන්නේ නැතුව එනවා. අපි දැන් මේ අපි කපාගත්තු කාඩ්බෝඩ් එක අරගෙන මේක පුතා ගන්නවා. දැන් අපි මේකේ තියෙන නම්බර් එක තමයි මේ 895. අපි මේක කපලි ගන්නවා මේ සයිඩ් එකෙන් අලව ගන්නවා. අපි මේකේ මෙන්න මේ පැත්තේ මේ නම්බර් එක අලව ගන්නවා. ඊට පස්සේ මම නම් ඉතින් මේක දාගෙන තියෙන නම්බර්ස් පිළිවෙලට. එතකොට අපිට ඉක්මනට ගන්න පුළුවන් නේ අපිට ඕන නම්බර් එකේ. දැන් අපේ නූල් ටිකත් හරිනේ. මම ආයෙත් මල් මහන වීඩියෝ එකක් අරගෙන එන්න. ඔයාලට සුබ දවසක්.